දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ රසවත් අතුරුපසක් හදන්න යන්නේ. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. ඒ අතුරුපස සෑදීමට උවමනා වෙනවා. ලොකු ඒවා නම් දෙකක් ගන්නවා. මේ මෙතන පොඩි බෙලි ගෙඩි තියෙන පොඩි බෙලි ගෙඩි 3ක්, දෙහි ගෙඩියක්, කරාබුනට 2ක්, එන්සාලට 2ක්, කුරුඳු කොළ 2ක්, වතුර අඩු කෝප් එකක්, චීනි ග්‍රෑම් 150යි. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. අපි වතුර ගල්ලිපේ තියාගත්ත බෙලි තැම්බීම සඳහා. නටන වතුරට බෙලි ගෙඩි 3 එකතු කර ගන්නවා තැම්බීම සඳහා. නටන වතුරට බෙලි දාලා දැන් විනාඩි 5ක් ඉවරයි. දැන් විනාඩි 5න් අපි බා ගන්නවා බෙලි හට්ටිය. අපි මේ බලඳක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 150ක් අපි දාගත්තා. සීනි කැරමල් කරන්න ඕන නිසා. කරාබනට එන්සාල් කුරුඳු කොළ ඒ හට්ටියටම දාගන්න. මෙන්න මේ විදිහට දෙහි ටික කපාගෙන දෙහිත් ඒ මේ සීනි දාපු ඒ හට්ටියටම දාන්න. වතුර හැඳි දෙකකුත් දාගන්න. කට්ටෙන් ඉවතට ගත් බෙලි කෑලි ටික මෙන්න මේ විදිහට කපා ගන්න. දැන් සීනි ලිපේ තියාලා විනාඩි 7-8ක් වෙනවා. දැන් කැරමල් වෙලා තියෙන්නේ. අපි වතුර අඩු කෝප්ප භාගයක් දා ගන්නවා. ටික දා ගන්න. එකපාරට දාන්න නැතුව ටික වතුර අඩු කෝප්ප භාගයක් දා ගන්න. වතුර ටික දාලා තම්බල කපාගත්ත බෙලි ටික එකතු කරනවා දැන් ඒ පැණියකට. දැන් බෙලි ටික දාලා විනාඩි 2ක් විතර හැඳි ගාගත්තා. අපි දැන් බා ගන්නවා බෙලි එක. දැන් බාගත්ත බෙලි එකේ හැටි පේනවනේ. හරිම රසවත් කෑමක්. හරි සුවඳකුත් එනවා. ගොඩක් ගුණයි ඇඟට. දැන් බෙලි වලින් හැදුව අතුරුපස හරි. ඕගොල්ලන්ට පේනවනේ ඒ අතුරුපස කොහොමද කියලා. දැන් හැදූ තාලෙත් පේනවනේ. දුවල පුතාලාත් මේ විදිහට අතුරුපස හදලා කාලා බලලා එහි ඇති හොඳ නරක මාහට කියන්න. දුවල පුතාලා තවත් කෑම වේලකින් හමු වෙනතුරු දුවල පුතාලට බුදු සරණයි දෙවිපිට.